se naikia, ninna de di akase pave magia, hine hevi hine avi maya marte, mudu hadu vesse nevi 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 mi. එකට ජොයින් වෙනවද? ඔව් මේ දැන් නම් ටිකක් විතර හොල්මන් වෙලා හිටින්. ඔව් ඒක නම් පේනවා. දැන් උඩ ක්ලාස් එකක් පටන් ගන්න හදන්නේ. මං ඇවිල්ලා කතා කරනකම් පොඩක් ඉන්න පුළුවන්ද? හරි හරි අපි ඉන්න. Let's start. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1. Stop. මෙතන ඉන්න කාටවත් දැන් එළියට යන්න බෑ. ඇත්තටම ඩාන්සින් වලට ආදරය කරන්නේ කවුද කියලා මට දැනගන්න ඕනේ. ඒක කරන්න පුළුවන් වෙන්නේ ඩාන්සින් වෙනුවෙන් හැම දෙයක්ම අත්හැරපු කෙනෙක්ට විතරයි. හරියට මම් වගේ.
හැමෝටම තේරුණාද? ඔව් සර්, තේරුණා සර්. පළවෙනි දේ තමයි dancing වලට ගරු කරන එක. පළවෙනි දේ මොකද්ද? dancing වලට ගරු කරන එක. හැබැයි dancing වලට කිසිම ගරුත්වයක් නැති එක්කෙනෙක් මෙතන ඉන්නවා. එයාට dancing කියන්නේ විහිළුවක්. dancing විහිළුවට ගන්න අයට අන්තිමේට වෙන්නේ එයාලා විහිළුවක් වෙන එක. dancing වලට ආදරේද? dancing වලට ගරු කරනවද? අනුකරණය කරන කිසි කෙනෙකුට ඩාන්ස් කෙනෙක් වෙන්න බෑ. ඔයාට බෑ රාහුල් ඉමිටේට් කරා කියලා රාහුල් වෙන්න. ඔයා නිකම්ම නිකන් රූකඩයක් වෙනවා විතරයි. මියුසික් වලට ඇඟ හොල්ලන එක ඩාන්සින් නෙමෙයි. ඩාන්ස් කෙනෙකුගේ සිරුර සහ ආත්මය කියන්නේ දෙකක් නෙමෙයි එකක්. තමුන්ට මං එක අවවාදයක් දෙන්න. එක්කෝ මේ මොහොතේ ඉඳන් ඔය නැටිල නවත්තලා දාන්න. නැත්තම් තමුන්ව හොයාගන්න බලන්න. තමන්ගේ ඇඟ ඇතුළේ ඉන්න කෙනාව හොයාගන්න. දැන් යන්න පුළුවන්. ඔහට මේ ලෝකෙ වැඩියෙන් ආදරේ කරන කෙනාට ඔය වැඩියෙන් රිද්දනවා. ඇයි?
ඇයි රාහුල් කියන්න. මට සමා වෙන්න රශ්මි, මටත් හිතා ගන්න බැරි වුණා මම මොකද කරන්න ඕනි කියලා. අයියෝ, ඔයාගේ වරදක් නෑ රිද්ම. මගේ වැරද්දනේ. මන්නි ඉන්වයිට් කරේ යන් කියලා. මගේ හිතට හරි නෑ රශ්මි. යා ඉන්වයිට් කරේ ඉතින් ක්ලාස් එකට ජොයින් වෙන්නනේ. ඒකේ තියෙන වැරද්ද මොකද්ද? වැරද්දක් තියෙනවා. මං ඒක දවසක ඔයාට කියන්න. දැන් කියන්නකෝ ඔයාලා කොහෙද ඉන්නේ කියලා. ඔයා ක්ලාසින් එළියට ආවද? අයියෝ අපරාධනේ. ඒකට කමක් නැහැ. මට අද ඔළුවේ පැනක තියාගෙන වැඩ කරන්න බැරි වුණා. ස්ටෙප්ස් පවා වැරදුනා. මම රාහුල්ට කිව්වා මට යන්න ඕනි කියලා. එයා මගේ ගුරුවරයා. මං එයා ගැන හොඳට දන්නවා. එයා එහෙම නරක කෙනෙක් නෙමෙයි රශ්මි. හරි, දැන් කියන්නකෝ ඔයාලා කොහෙද ඉන්නේ කියලා. ඇයි අයියෝ එන්නද? ඔව්යි, එන්න තමයි. ඒකයි මම බය නැතුව නොකියා ඇන්ඩ්‍රොයිඩ් ස්මාර්ට්ෆෝන් එක ඕන කෙනෙකුට ගන්න කියන්නේ. සෑමදා අලුත් වෙන නොකියා. ඇයි අපි එතනින් ආවේ? කොහොමද ඔයගේ ඩාන්සි? කඩ ඩාන්සින් කියලා කද දෙන්නද? ක වැඩ කරලා දෙන්නද? අනුන් කැටි එල්ලගෙන නිකන් මේ පපට් ෂෝ එකක් වගේ. රුගඩක උගිය තෙල්ලිකන අම්මව මට බැරුණා නුගේ හොම්බට දෙකක් අයින්ද එන්නි වාදනෝද? අයියෝ, යා අඬන්න එපා කැන්ඩි. හරි, අපි ඔය කැපැසිටර් එක පෙන්නමු ගිහින්. අපි හිටියම් මට ඕනේ නෑ. මං යන්නේ නෑ හිරායෙත්. මට බලන්න ඕනෙත් නෑ. මට අරු ගන්නව හම්බෙන්න ඕනෙත් නෑ. අයියෝ, කැන්ඩි රිද්ම එනවා. මට සමා වෙන්න කැන්ඩි. ඔයා සමාව ගන්න අපි සර් වෙනුවෙන්ද? නෑ, මං වෙනුවෙන්. වැරද්ද කරේ ඔයාගේ සර්. එයා දන්නා කැන්ඩිගේ ටැලන්ට් එක. එයාක දැක්ක දාට ඇකඩමි වලට ගෙදර යනවා. ගිහිල්ලා අම්මා තාත්තට වැඳලා සමාව ගන්නෙ. රශ්මෙන්, රාහුල් ඩොම කතා කරන්න එපා ඔයා. රාහුල් හරි වෙනත් කෙනෙක් රශ්මි. එයා පොඩ්ඩක්වත් නරක කෙනෙක් නෙවෙයි. හැබැයි ටිකක් වෙනස්. එයාගේ මුළු ජීවිතේම ඩාන්සින් විතරයි. එයා ගොඩක් දේවල් හොයනවා. හැබැයි ඩාන්සින් ඇතුළේ. එයාගේ ෆැෂන්, ලව් හැමදේම ඩාන්සින් විතරයි. එයා ඉතින් එහෙම කෙනෙක් නෙමෙයි නම් මොකටද මේ හැමෝම ඉස්සරහා කැන්ඩිට එහෙම දෙයක් කරන්නේ? එයා දන්නේ නැහැ රශ්මි. කැන්ඩි නටන වීඩියෝ එක දැකපු දවසින්ද එයා කැන්ඩිව හොයනවා. කොටිම්ම කියනවා නම් එයා අදත් ඒ වීඩියෝ එක සර්ච් කරා. මං හිතන්නේ එයා වාට කැමති. මං හිතන්නේ එයා මට ඩාන්සින් අත්හරින්න කියලා කිව්වා. හරිද මම? ඒක මේ කැන්ඩි හිතලා කරපු දෙයක් නෙමෙයි. ඒ වෙලේ එතනට අපේ අම්මා ආවා. එයාට තියෙන බයට තමයි කැන්ඩි එතන ඉක්මනට පැනගත්තේ. මම එතන හිටියානේ. මම සිද්ධිය දැක්කා.
සෙනගිස්තර හැම දෙයක් වුණාම එයාට අප්සෙට් යන්නේ. එයා හිතන්නේ ඇති කැන්ඩියාව ඉන්සල්ට් කරා කියලා. ඒ තරහ එයාට පිරිමහන්න ඕනේ නැහැ. මං හැබැයි එක දෙයක් නම් දන්නේ. එයා ගොඩාක් දුකින් ඉන්නේ. නොකානොබි මැරිලන්න පුළුවන් තරම් දුකකින් රාහුල් ඉන්නේ. ඔයාට අපි නිසා ඒ ක්ලාස් එකත් මිස් වුණානේ. ඒක මොකද එක ක්ලාස් එකයිනේ. ඒ වගේ මට හොඳ යාළුවෙක් හම්බුණානේ. යාළුවෙක්? එක යාළුවෙක්ද? එතකොට අපි එළුවෝද අපි? ඊර්ෂ්‍යාකාරයි. හරි හරි සෝරි. මට හොඳ යාළුවෝ දෙන්නෙක් හම්බුණානේ. ඩාන්ස කෙනෙකුගේ සිරුර සහ ආත්මය කියන්නේ දෙකක් නෙමෙයි එකක්. තමුන්ට මං එක අවවාදයක් දෙන්න. එක්කෝ මේ මොහොතේ ඉඳන් ඔය නැටිල නවත්තල දාන්න. නැත්තම් තමුන්ව හොයාගන්න බලනවා. තමන්ගේ ඇඟ ඇතුළේ ඉන්න කෙනාව හොයාගන්න. දැන් යන්න පුළුවන්. ආවා නේද? මම බලනකොට මෙයා නැහැ. නිවිලා තිබුණේ. මම රත් කර ආපහු. මොකද පුතේ මේ මූණ හොඳ නැත්තේ? ආ? ඇයි? ජිම් එකේ මොකක් හරි ප්‍රශ්නයක් වුණාද? ඔය ආස නැහැ නේද ජිම් එක ඇතුළේ දුවන්න? ඔයාට බීච් එකේ දුවන්න ආසයි නම් මං එන්නම් ඔයත් එක්ක යන්න. ඒ දරුවෝ මොකද්ද උනේ? මං දැනගත්තා ඒක තමයි මං ප්ලේ කරන අන්තිම මැච් එක කියලා. යන්නන්නේ යන්. කැන්ඩි මේ ළමයා වැතුල්ට එක්කගෙන එන්නකො. ඔයා කැන්ඩිව දන්නවද? ඔයා කොහොමද මෙයාගේ නම සංසාරිකා කියලා දන්නේ?